හරි අපි බලමු කොහොමද මේ සරසාම්‍ය සාධනය කරන්න කියලා. මම ලියාගෙන තියෙන මෙහෙම කොට් වර්ග ධන cos එක් වර්ග තීටා ඍණ cos වර්ග තීටා ආය ඍණ කොට් වර්ග තීටා cos වර්ග තීටා සමානයි tan තීටා ධන කොට් තීටා බෙදීම sec කියලා තමයි වෙන්නන්නේ තියෙන්නේ. sec තීටා. හරි මන්ට හිතනවා නිකන් මේ පැත්තෙන් ගිහලා සුළු කළ අර පැත්ත හදන්න පුළුවන් වෙයි වගේ කියලා. මම මේ පැත්තෙන් පටන් ගන්නවා. මගේ ඉඩ පරිමහ ගන්න ඕන නිසා මම නැවත මේ ප්‍රකාශන ලියන්නේ මෙතන ඉඳන් සුරු කරගෙන යනවා බලන්න ඉස්සරහට. මම හිතන මේකට මේ කොට් cos එක cos මේ කොට් cos කියන ටික දිහා බලුවන් පස්සේ මේ කොට් වලට sin cos වලින් මේකට sin වලින් මේකට sin cos වලින් දාලා පොඩ්ඩක් උත්සාහ කරනවා අර පැත්ත හදන්න. බලමු try එකක් දීලා කොට් වලට දැම්මොත් කොට් කියන්නේ අපිට ලියන්න පුළුවන් cos theta වර්ග බෙදීම sin theta වර්ග. cos එක theta කියන අපිට ලියන්න පුළුවන් එක යට sin theta කියලා. cos වර්ග හැමම තියෙනවා. cot වර්ගට ආය දානවා cos වර්ග theta බෙදීම sin වර්ග theta cos වර්ග තාම ඉන්නවා. ඊට පස්සේ චුට්ටක් බැලුවොත් තේරෙනවා ළමයිකට මෙන්න මේ දෙක දිහා මේ දෙකෙම cos වර්ග cos වර්ග උඩින් පිටර ගන්න පුළුවන්. නැත්නම් මේ ප්‍රකාශන දෙකටම අදාළව ළවේ ඉන්න cos වර්ග මම අතට හිර cos වර්ග පිටර ගත්තොත් ඒ දෙකටම අදාළව ඒක තමයි ඉතුරු වෙන මෙහෙම එකක්. ආයි cos වර්ග තේරෙ වෙන sin වර්ග තේර ඉතුරු වෙනවා කියලා ළමයිට තේරෙන්න ඕන. මේ දෙන්න තාම ඉන්නවා. cos වර්ග තේර sin වර්ග තේර දැනකේර sin theta මේක මම කරන්න හේතුව පොඩ්ඩක් දැන් මේක සරල කරන්න ඕනි. මේ පැත්ත ලොකු වැඩි අර පැත්තේට පොඩි. ඉතින් සරල කරන්න ඉතින් සරල කරන්න පේන ස්ථාන සරල කරලා දාන්න ඕනි. එහෙනම් මෙතනින් cos වර්ග පිටර ගත එක. දැන් මේක නාද සුළු කරලා ළමයට ඊළඟට පේන්න ඕනි. ආ මේක මෙතනට ගිහිල්ලා මෙන්න එහෙම හදනවා කියලා. sin වර්ග දන cos වර්ග හදනවා යට කවුද sin වර්ග. මේක දැක්ක ගාම ළමයට තේරෙන්න ඕනි මෙතන මෙහෙමයක් හදනවා. මේ දෙක එකතු වෙලා එකයි කියලා හදනවා. ඔහොම. ඒක දකින්න ඕනේ. එතකොට අපිට ගන්න හදාගන්න ලේසි. ඉස්සරහා පොඩ්ඩක් දකින්න. තාම ඉස්සරහා ඉන්න ඍණ cos වර්ග. වැඩි කියන ඍණ cos වර්ග. ආ. මෙන්න මේ ප්‍රකාශනයේට මේ ප්‍රකාශනය අවශ්‍ය නැහැ කියලා තේරෙනවා. මම ඒක නෙමෙයි. හිත හිත හදනවා. ඒක ඔයගොල්ලොත් ඔහොම තමයි හරි. බලමු මේක ලියලා මොකෝ ඉන්නේ. තාම මෙතන ඉන්න මෙයා අපිට. මෙතන ඉන්න කර sin theta. මෙතන cos වර්ග theta. මෙදීම sin වර්ග theta. දැන් එක sin theta. මේ කොටසට මේ කොටස හවුසි. මෙහෙන් ඉදිරියට නැතර එක කර sin theta පවනවා. දැන් එකර සයින් තියෙන කොට කියන කොටසෙන් තමයි මේක හදන්න ඕනේ. පොඩ්ඩක් මම මේක නවත්තලා මෙහෙම මෙතනින් අපි මේක කියලා. පොඩ්ඩක් මම අරපැත්ත සුළු කරලා බලන්න. ඒ කියන්නේ මට දැන් මේකෙන් අරක හදන්න පුළුවන් වගේ පේන්නේ නැක පාර. මේ පැත්ත සුළු කරලා මෙතන ආව නැවතු මම දැන් පොඩ්ඩක් අරපැත්ත සුළු කරලා බලනවා. ඒ පැත්තන මේ වගේ ප්‍රකාශනයක් හදා ගන්න පුළුවන්ද කියලා. එහෙම නැත්නම් ඉතින් මේක සුළු කරලා ගේන්න පුළුවන් නෝ මෙතනට. මේක සුළු කරලා මෙතනට ආපු නිසා අර දෙන්න සමානයි කියලා අපිට ගන්න පුළුවන්. බලමු. ඉතින් මෙතන මේ ටෑන්ට් ළමයට තේරෙනවනේ පැන්න ගාම මෙතන සයින් යට කොස් කියලා දාන්න පුළුවන්. ඒ වගේම අර කොට කොස් යට සයින් කියලා දාන්න පුළුවන්. ප්‍රධාන බෙදීම ඔහොම ඉන්නවා මේ සෙක්ට දාන එක යට කොස් කියලා. දැන් මේ කොටස විතරක් සුළු කරොත් පොදු හරියට සයින් කොස් මේ සයින් මෙතන කියලා සයින් වර්ග මේ කොස් මෙතන කියලා කොස් වර්ග සයින් වර්ග ධන කොස් වර්ග මේ ප්‍රකාශ දෙකට අදාළව පොදු හරිය සයින් තීර කොස් තීර මේ ප්‍රධාන බෙදුම ඔහම තියෙනවා යට එක යට cos theta මේ cos theta මේ cos theta හවුසේනම් මේ sin වර්ග දන cos වර්ග කියන්නේ 1යි ඒතර ඉතුරු වෙන අපිට 1 යට මේ sin එකයි යට මේ සුළු වෙලා මේක හවුසුනම 1 තමයි ඉතුරු වෙන්නේ 1 මේ කියන්නේ මෙයාමයි ඒතර මේ දකුණු පැත්ත සුළු වෙලා ආවේ මේක වම් පැත්ත සුළු වෙලා ආවේ මේක මේ දෙන්න සමාන නිසා අපිට කියන්න පුළුවන් නේද ඔරිජිනල් මෙන්න මේ දෙන්න සමානයි කියලා. ඒතර මේක අපිට
මේ ක්‍රමය පාවිච්චි කරලා අපිට පුළුවන් මේ සරසාමේ සාධනය කියලා පුර හරි කියලා පුර එච්චරයි.